සුබ දවසක් ඕගොල්ලෝ හැමෝටම. ඉතින් අදත් අපි හැන්දක් නිර්මාණය කරගන්න තමයි යන්නේ. අපි අද බලන්න යන්නේ මේ වගේ තෙල් හැන්දක් කොහොමද පෝල් කට්ටෙන් හදාගන්නේ කියලා. මේක නම් නිකල් හැන්දක්. අපි බලමු මේ වගේ හැන්දක් පෝල් කට්ටෙන් නිර්මාණය කරගන්න විදිය. හැන්ද හදාගන්න මේ වගේ පෝල් කට්ටක් ඔයාලා අරගන්න ඕනේ. මේ පෝල් කට්ට සාමාන්‍යයෙන් පොඩ්ඩක් ලොකු වෙන්න ඕනේ. ඒ කියන්නේ මේ වගේ පොඩි කට්ටක් ගන්න එපා. ගද්දින් පොඩ්ඩක් ලොකු පෝල් කට්ටක් තෝරලා ගන්න. ඒ අරගෙන ඉවර වෙලා ඔයාලා කව කට්ටට අඟලයි තුන් කාලක දුරක් ඔයාලා මාක් කරගන්න. ඒ අරගෙන ඉවර වෙලා මේ පෝල් කට්ටේ මැදින් තියලා ඔයාලා මේ විදිහට රවුමක් ඇඳ ගන්න. ඒ තමයි හැන්දේ හැන්ද රවුමේ දුර. ඊට පස්සේ අපි මේ රවුම කපා ගන්න ඕනේ. අපි බලමු ඒක දැන් කොහොමද කපා ගන්න කියලා. මේ විදිහට තමයි ඉතින් කපා ගත්තාම එන්නේ. අපි දැන් මේක හොඳට මේ දෙපැත්තම සුද්ධ කරගනිමු. හරි, ගා ගත්තාන් පස්සේ මේ විදිහට තමයි එන්නේ. මේ දින ගෑවන් පස්සේ හරි අපි දැන් බලමු කොහොමද හැන්ද මිට හදාගන්නේ කියලා. හැන්ද මිට හදාගන්න මේ වගේ ලී කොටසක් ගන්න ඕනේ. මේකේ මෙතන ඉඳලා මෙතෙන්ට අඟල් 10ක් දිගයි. එතකොට මෙතන ඉඳලා මෙතෙන්ට පළල අඟලයි, අනිත් පැත්තේ අඟල් භාගයක පළලක් තමයි තියෙන්නේ. එතකොට ඔයාලා මේ ඇඳලා තියෙන විදිහට එක පැත්තක් හීන් වෙන්න, මේ පැත්තක් ලොකු වෙන්න ඔයාලා ඉරි දෙකක් ඇඳගෙන ඉවර වෙලා ඒකේ ගානක් නැහැ. ඒක පොඩ්ඩක් ගා ගන්න හරි පොඩි කියත් පටියකින් කපා ගන්න හරි ඕනේ. මොකද හැන්දේ මිටේ පොඩි හීනි ඔහොම හැඩයක් ගන්න තමයි එහෙම කරන්නේ. අපි මේ විදිහට කපාගෙන මේක බලමු. අපි දැන් ඒ ඇඳගත්තේ කපා ගත්තා මේ විදිහට තමයි. ඔයාලටත් මේ වගේ වෙයි. ඒක ගණන් ගන්න එපා. ඒක පස්සේ ගයින්ඩර් කරලා දාන්න පුළුවන්. එතකොට මේක ලස්සනට එනවා. අපි දැන් කරන්න ඕනේ මේකේ මේ පෝල් කට්ට මේක ඇතුළට මෙහෙම බස්ස ගන්න. මේක මේ මෙතනින් කපා ගන්න ඕනේ. ඒක කපා ගනිද්දී මිටේ මේ පොඩි පොඩි පැත්තෙන් අඟලක් ගන්න ඕනේ ඔයාලා මෙහෙට. ඒ අඟලක් අරගෙන ඉවර වෙලා ඒක මාක් කරලා තමා මෙව කරගන්න ඕනේ. ඔයාලා මේක අඳිද්දී මෙතන ඉඳලා මෙහෙට පොඩි ඇංගල් එකක් තියෙන්න මේක මේ කපා ගන්න. නැත්තම් මේක කෙලින්ම ගහපුවාම හැන්ද කෙලින් තියෙන්නේ. පොඩි ඔහොම ඇංගල් එකක් එන්න හින්දා මේකත් ඇංගල් එකට කපා ගන්න. අපි ඒක කපාගෙන බලමු. එතකොට ඔයාලට ඒක තේරෙයි. හරි, මේ විදිහට තමා කපා ගත්තන් පස්සේ එන්නේ. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ මේකේ මේ අපි මාක් කරලා තියෙනා වගේ ඔයාලා මේ හැන්ද ඔහොම මේක ඇතුළට දාලා හරියන පැත්ත ඒකට සෙට් වෙන පැත්ත තෝරගෙන මාක් එකක් දාගන්න. අපි දැන් මෙතන තමයි ඒක සෙට් වෙන්නේ. එතකොට එන්නේ දෙන්න මෙහෙම දාපුවාම මේ විදිහට මෙහෙම තමයි එන්නේ. අපි දැන් මේකට ඇන තව තියාගන්න ඕනේ. ඊට කලින් අපි මේ ඇඳලා තියෙන විදිහට ඔයාලා පොඩ්ඩක් මෙතන ඔහොම රවුම් වෙන්න ගයින්ඩරෙන් මේ ගාගනිමු. එතකොට තමයි මේක රවුම් වෙන්නේ. ඒ කියන්නේ මේ ගාද්දී මේ දෙපැත්තම ගෑවෙනවා. අපි දැන් ඒක ගාගෙන බලමු. එතකොට ඔයාලට තේරෙයි. අපි දැන් ඒක ගාගෙන ඉවරයි. මේ දෙන්නේ ගාගත්ත විදිහ. අපි දැන් ආයෙත් මේකට දාලා ඉවර වෙලා ගාන්ට බැලන්ස් කරගෙන ඉවර වෙලා මේකට ඇන තියන්න ඕනේ. දැන් අපි බලමු කොහොමද ඇන තියන්නේ කියලා. ඇන තියාගන්න මේ වගේ රිවර්ට් ඇන දෙකක් ඔයාලා ගන්න. ඒ අරගෙන ඉවරලා මේක
මේ විදිහට තියලා ඔහොම ගලව ගන්න. ඒ විදිහට දෙකම ගලව ගන්න. ඒ ගලවගෙන ඉවර වෙලා මේක එක හිලක් විදලා ඉවරලා මේක ඒකට දාලා මිටියකින් තලා ගන්න. රිවට් ගන්න එකකින් ගහන්න යන්න එපා. එහෙම වුණොත් මේක පැලෙන්න බලනවා. මිටියකින් තලා ගද්දින් එහෙම වෙන්නේ නැහැ. අපි දැන් ඒක කරලා බලමු. මේ විදිහට ඔයාලා මේ සිදුර ගහගෙන ඉවර වෙලා මේ රිවටනේ දාගන්න ඕනේ මේ පිටිපස්සෙන් හැන්ද පිටිපස්ස පැත්තේ මේ විදිහට ඔයාලා දාගන්න. එතකොට මේ උඩට එනවා. මේ උඩින් තමයි තලා ගන්න ඕනේ. නැත්තම් මේ සිදුර තියනවා. උඩින් තලා ගත්තාම සිදුර හිටින්නේ නැහැ. අපි දැන් ඒක තලාගෙන බලමු. හරි, අපි දැන් ඒක ගහගෙන ඉවරයි. ඔයාලා හොඳට මතක තියාගන්න ඉස්සරෝම එක සිදුරක් ගහලා රිවර්ට් කරලා ඉන්න. එහෙම නැතුව දෙකම විදින්න ගියොත් එහෙම මේක ඇද වෙන්න පුළුවන්. අපි එකක් ගහලා ඉවරලා දැන් අනිකක් ගහගෙන ඉමු. හරි, අපි දැන් අන දෙක ගහගෙන ඉවරයි. මේ තියෙන ගහගත්තාම මෙහෙන් සිදුරු දෙක තිබ්බට මෙහෙන් හිටින්නේ නැහැ ඒක. අපිට දැන් තියෙන්නේ මේක දැන් මේ ඇද එහෙම තියෙනවා පේනවනේ ඔයාලට. ඒවා ලස්සන්ට ගයින්ඩරෙන් ගාලා ඔයාලා හදා ගන්න ඕනේ. මේ මේ මිටෙත් එහෙමයි. මිටෙත් මේවා ගාලා ලස්සනට හදා ගන්න ඕනේ. එතකොට තමයි ෆිනිෂ් කරගන්න පුළුවන්. ඔයාලා ලස්සනට ඒක ෆිනිෂ් කරගන්න. අපි දැන් ඒක කරගෙන බලමු. හරි, මේ විදිහට තමයි අපි ගා ගන්න කිව්වේ. මේ තියෙන රවුමට ගාගෙන මේක රවුමට මේ ටිකත් ගාලා මෙහෙ හීන් වෙන්න ලස්සනට මේක හදාගෙන තියෙන්නේ. හරි, මේක මේ හීල් තුනක් තියෙන්නේ. මේ ඇන ගහපු පාරවල් තුනක් අපි ඒක දැන් දැක්කේ. හරි, අපිට දැන් තියෙන්නේ මේක සිදුරු ගහගන්න. අර මේකේ වගේ මේ තෙල් වැටෙන්න අපි දැන් ඒකත් ගහගෙන ඉමු. අපි දැන් මේ හිල් ගහගෙන තියෙන්නේ. හිල් ගහගන්න ඕනේ ඔයාලා මේ පොල් කට්ටේ මැදට කව කට්ට තියලා ඉවර වෙලා ඒකෙන් ඉස්සරෝම පොඩිවට රවුමක් ඇඳගන්න. මේ ඇඳලා තියනවා වගේ. ඊට පස්සේ ආයෙත් පොඩ්ඩක් ලොකු කරලා තවත් රවුමක් ඇඳගෙන ඉවර වෙලා ඒක වටේට ගානට හිල් ගහගෙන යන්න. ග්‍රිල් එකෙන් තමා ගහන්නේ පොඩි කට්ටක් දාලා හිමීට ගහගෙන යන්න. එතකොට මේ වගේ ලස්සන්ට හිල් විදිනවා. ඊට පස්සේ මේවා මැකෙන්න ආයෙත් වැලි කොළයකින් පොඩ්ඩක් ඔයාලා මේක අල්ලලා දාන්න. එතකොට මේක ලස්සනට ෆිනිෂ් වෙලා එනවා. අපි දැන් එහෙම කරගෙනම බලමු. හරි, අපි හැන්ද ෆිනිෂ් කරලා ඉවරයි. මේ තමයි ඉතින් අවසානෙටම හැන්ද තියෙන්නේ. මේ විදිහට තමයි. ඔයාලත් මේ වගේ හැන්දක් හදාගන්න උත්සාහ කරන්න මේ වීඩියෝ එක බලලා. ඉතින් මොකක් හරි අවුලක් තිබ්බොත් කමෙන්ට් එකක් දාන්න, මම අනිවාර්යෙන් රිප්ලයි එකක් දාන්නම් ඔයාලට ඒකට. ඉතින් අදට අපි ගිහින් එන්න. ආයිත් දවසක අලුත් හැන්දක් හදන හැටි බලමු.